මම ලක්පති වන්දිත විජේසේකර මම ලංකාවේ තමයි ඉපදුනේ ලංකාවේ තමයි හැදුන වැඩුනේ අවුරුදු 18ේදී ෆිල්ම් පිස්සුව හොඳටම වැඩි වෙච්ච නිසා ඇමරිකාවේ ලොස් ඇන්ජලිස් නගරයට ආවා වැඩිපුර සිනමාව හදාරන්න. ඉතින් ඒ ඇවිල්ලා දැන් මේ වෙනකොට මම මගේ සිනමා නිර්මාණ 3ක් නිෂ්පාදනය කරලා තියෙනවා ෆීචර් ෆිල්ම්ස්. ඊට අමතරව මම කෙටි චිත්‍රපට කීපයක් කරලා තියෙනවා, වැරදි දැන්වීම් කීපයක් කරලා තියෙනවා. ඊට අමතරව VR චිත්‍රපටයක් කළා අපි. ඒක ඒ කියන්නේ virtual reality ෆිල්ම් එකක් කරා. ඊට අමතරව මම වෘත්තිමය වශයෙන් මගේ ප්‍රොඩක්ෂන් කම්පැනි එකක් තියෙනවා බෙවලි හිල්ස් වල. ඉතින් ඒකෙන් අපි සෝෂල් මීඩියා කම්පැනිස් වලට YouTube වලට ඊට අමතරව ඉවෙන්ට්ස් වලට අපේ විවිධ සේවාවන් අපි සපයනවා. මේ අවස්ථාවේදී මම ඇවිල්ලා ඉන්නේ මගේ අලුත්ම චිත්‍රපටිය මේ Free by Noon කියන චිත්‍රපටිය පිළිබඳව කතා කරන්න. මම පවුලේ බාලයා. මට අයියා කෙනෙක් ඉන්නවා. අයියා මට වඩා අවුරුදු 13ක් වැඩිමල්. එයා දැන් වෛද්‍යවරයෙක්. ඊට අමතරව මගේ අම්මා ගුරුවරියක්. එයා බයොලොජි තමයි ඉගැන්නුවේ. ඊට අමතරව තාත්තා ව්‍යාපාර කටයුතු වල යෙදුණා. ඉතින් පොඩි කාලේ ඉඳලා ටිකක් මේ හැම වෙලේම මේ දඟ චරිතයක්. ඉතින් මගේ අයියා ඒක මාත් එක්ක සාපේක්ෂව සෑහෙන වෙනස්. එයා බොහොම හරිම charm බොහොම හොඳට අධ්‍යාපන කටයුතු කරපු එහෙම චරිතයක්. මම මේකේ සම්පූර්ණ අනිත් පැත්ත. ඉතින් මාව හැම වෙලේම මේ ඉස්කෝලේ ගිය දවස්වල ඉඳලා පොඩි කාලේ ඉඳලා සාමාන්‍යයෙන් ටීචර්ලාට දැන් උනත් මතක් වෙන්නේ මම ඉගෙන ගත්ත වැඩකට නෙමෙයි කරපු මොනවා හරි දඟ වැඩවලට තමයි තාම මතක තියෙන්නේ. ඉතින් ඉස්කෝලේ කාලේ පොඩි කාලෙදිම හැබැයි මට රාජකීය විද්‍යාලේ මුලින්ම ගියාම තිබුණු දෙයක් තමයි මම ඉස්කෝලේ පන්තියේ අපිටම 15 වෙනි වුණත් 10 වෙනි වුණත් කොහොම හරි පොඩි කාලෙදිම මේ හැම වෙලේම මේ ගුරුවරු ළඟට කතා කරලා කිව්වේ අයියෝ අයියා වගේ නන් නෙවෙයි අයියා නම් පන්තියේ පළවෙනියා නැත්තම් ග්‍රේඩ් එකේ පළවෙනියා නැත්තම් ලංකාවේ නේ වගේ. ඉතින් ඔයා ඉතින් මදි කියන එක. ඒ කිව්ව දේවල් සමහරට ගුරුවරු හොඳ චේතනාවෙන් කියන්නේ නැත්තේ. නමුත් ඒ කිව්ව දේවල් වලින් අර මට ඉගෙන ගන්න තිබුණු ආසාව සෑහෙන ටික ටික අඩු වුණා. මොකද මම කොච්චර කළත් ඒක මේ ටිකක් මදි මේකට ආවා. ඉතින් ඒ නිසා තමයි මම හිතන්නේ ඒ කාලෙම මම ඉගෙනීමට වඩා වෙන පැත්තකින් මේ ඉස්සරහට යන්න ගොඩක් උත්සාහ කරන්නේ නැත්තේ. ඉතින් අපේ අම්මා මේ ගොඩාක් දොස්තරවරුන් බිහි කරලා තිනවා එයාගේ වෘත්තීය ජීවිතයේදී. එයා මුලින්ම විද්‍යාකර විද්‍යාලයේ ගන්නුවේ. ඊට පස්සේ කොළඹ ලේඩීස් කොලෙජ් එකේ ගන්නුවේ. ඊට අමතරව අම්මා මේ පෞද්ගලික පන්ති කරා ගොඩ දෙනෙක්ට A level science කරපු අයට. ඉතින් මම හිතන්නේ අම්මට පොඩි කාලෙම තේරෙන්නේ නැති මේ මොනවා ඉගෙන ගන්න පාටක් නැහැ කියලා. ඒ නිසා අද කොහොමද මාව මම 3 වසර 4 වසර වගේ වෙද්දිත් මට මතකයි මාව වෙනම උඩරට නැටුම් පන්ති වලට යවුවා. ඊට පස්සේ බටහිර සංගීත පන්ති වලට යවුවා. ඊළඟට ඊස්ටර්න් මියුසික් සංගීත පන්ති වලට යවුවා. ඊළඟට චිත්‍ර පන්ති වලට යවුවා. ඉතින් මේ හැම දෙයකටම වගේ යොමු කළා. ඒ කාලෙම කලා කටයුතු වලට ඒ වයින් ඒ කියන්නේ ඒවා ඉස්කෝලේ පොතේ පාඩම් වලට නෙවෙයි. ඉස්කෝලේට ඉගෙන ගන්නවත් ඉස්කෝලේ සිලබස් එකට නෙවෙයි. නිකම්ම මේ පන්ති වලට යොමු කළා. මම හිතන්නේ අම්මට ඒක ඉවකින් වගේ දැනෙන්නේ නැති මෙයාගේ මොකක් හරි මේ කලාවට යම් කිසි සම්බන්ධයක් තියෙනවා කියලා. මම මුලින්ම නිර්මාණ වලට සම්බන්ධ වුණේ මම හිතන්නේ දහම් පාසලේ සහ පෙර පාසලේ සහ ඒ වගේ තැන්වල කරපු පොඩි නිර්මාණ වලට තමයි. නමුත් මම පහවසරේදී මට අවස්ථාවක් හම්බුණා සෙල්ලම් ගෙදර නාට්‍යයේ ටෙලි නාට්‍යයේ රංගපෑමට එක් වෙන්න. එතන තමයි මගේ ජීවිතේ මම හිතන්නේ මේ සෑහෙන්න මේ සිනමාවට මුලින්ම ආදරය ඇති වුණේ එතනදී. ඒක රූපවාහිනී වැඩසටහනක් වුණා. එතනදී තමයි මම මුලින්ම දැනගත්තේ කොහොමද මේ රූපරාම එකතු කරලා මේ ෆිල්ම් එකක් හදන්නේ එහෙම නැත්නම් ටෙලි නාට්‍යයක් හදන්නේ කියන එක. මොකද සෙල්ලම් ගෙදර වැඩසටහන විනාඩි 20ක් 18ක් වගේ රන් ටයිම් එකක් තිබුණා. දවස් දෙකක් තිස්සේ රූගත කරා. ඉතින් මේ වැඩසටහන අධ්‍යක්ෂණය කරේ ලක්ෂණ මත්තුමගල මහත්මයා බොහොම ඉවසීමෙන් මේ පොඩි ළමයි එක්ක වැඩ කරා. ඉතින් මේ මහත්මයා ඒ කරපු ඒ සෙට් එකේ වෙන දේවල් මට නිකන් ඒක අර මැජික් වගේ මේ වෙලේ. මොකද ඒගොල්ලෝ කැමරා තියපු හැටි, ඒගොල්ලෝ අධ්‍යක්ෂණය කරපු හැටි, ඒ හැම දෙයක්ම බලාගෙන හිටියේ මම මේ බොහොම ආසාවෙන්. ඉතින් අර ඉස්සරහා රඟපානවට වඩා මම මේ ටක් ගාලා මගේ ටික ඉවරච්ච එකම දුවලා යනවා මොනිටර් එක පිටිපස්සට ගිහිල්ලා ඒක දිහා බලාගෙන ඉන්නවා මේ මොකද්ද මේ වෙන්නේ කියන එක. ඉතින් එතනින් තමයි මම හිතන්නේ මට මේ මුලින්ම හිතට ආසාව ඇති වුණේ මම කොහොම හරි මේ අධ්‍යක්ෂණය කියන දේ සහ මේ ටෙලි නාට්‍ය නිෂ්පාදනය සහ රූපවාහිනී මේ සිනමා නිෂ්පාදනයේට ආසාව මට මුලින්ම
ඇතුනේ එතනදී. එතනින්දි තමයි මම නිර්මාණ වලට මුලින්ම සම්බන්ධ වෙන්නේ. ඒ කරපු නිර්මාණයේ ප්‍රතිඵලයක් විදිහට මට තවත් වැඩසටහන් කීපයක රංගපාන අවස්ථා හම්බුණා. කෝපි කඩේ ඇතුළු තවත් ටෙලිනාට්‍ය කීපයක සහ වෙළඳ දැන්වීම් කීපයක ඉන්න පුළුවන් වුණා. ඉතින් මේ හැම අවස්ථාවකදීම මම කැමරාව ඉස්සරහා හිටියට මගේ අර හිත තිබුණේ කැමරාව පිටිපස්සේ. ඉතින් හැම වෙලේම රංගපාලා ඊට පස්සේ දුවලා ගිහලා කැමරාව පිටිපස්සට වෙලා මේ නැත්තම් මොනිටර් එක පිටිපස්සටලා මේක කොහොමද වෙන්නේ මොනවද කරන්නේ ඒ කියන දේවල් බලාගෙන ඉන්නවා. ඉතින් ඊට අමතරව එක වෙලාවක අර තියෙන අර පොඩි කාලේ තියෙන පඬිතකමේ වැඩිමකම කොච්චරද කියනවා නම් මේ එක වෙලාවක මේ සෙල්ලම් ගෙදර අධ්‍යක්ෂක ලක්ෂණ මත්තුමල මහත්තයට කතා කරලා කිව්වා මේ දැන් මම මේ වැඩසටහන් පහක ආයක හිටිය නිසා මම හිතන්නේ මට මේක ඩිරෙක්ට් කරන්න පුළුවන්. ඒ නිසා මට සෙල්ලම් ගෙදර ඩිරෙක්ට් කරන්න දෙන්න පුළුවන්ද කියලා. ඉතින් ඒ මාත්‍යයකට hina වෙලා බොහොම මාව මේ අධෛර්යමත් කරන්නේ නැතුව ඒකට මේ මට කිව්වා ඒක කරන්න නම් අමාරුයි පුතේ කියලා. ඒ උනාට මට මේ බොහොම මාව දිරිගන්නවා ඉදිරියට යන්න. ඒ වෙලෙදි මාව මේ වැට්ටුවේ නැහැ මේව කරලා. රංගන ජීවිතෙන් ඈත් වුණේ මම සෙල්ලම් ගෙදර වැඩසටහනේ රංගපෑවම ඒකට ඊටාම හොඳ ප්‍රතිචාර හම්බුණා. ඉතින් ඉස්කෝලේදී අනිත් පන්තිවලදී හැමතැනදීම ඔයා හොඳ නළුවෙක් හොඳට රංගපානවා ඔයා හොඳට කරනවා කියන එක තමයි මගේ ඔළුවට ගිහිලා තිබුණේ. ඉතින් මමත් ඒක සෑහෙන සතුටින් හිටියේ මම හොඳ නළුවෙක් කියලා හිතාගෙන. ඊට පස්සේ කෝපි කඩේ වැඩසටහන රූගත කරා. ඉතින් ඒ රූගත කරන වෙලාවේ මට තිබුණේ අර පොඩි ළමෙක්ගේ චරිතයක් කරන්න. එතනදී අපි ඒ අධ්‍යක්ෂක මහත්මයා එකම ටේක් එක සෑහෙන වෙලාවක් ගන්නවා එක දිගට. ඉතින් මට එකපාරක් කරන්න කිව්වම ඊළඟ පාරත් ආයෙ කරනවා ඊළඟ පාරත් කරනවා. ඒ කරන හැම එකෙදිම මම හිතාගෙන ඉන්නේ මම අර රංගපාන්නවා කියන්නේ රංගපාන ඕන එක කියලානේ. ඉතින් ඒ නිසා මම අර අධි රංගනය දාලා පුළුවන් උපරිම වැඩ ටික දාලා මූණ ලොකු කරලා ඔක්කොම කරලා රංගපානවා. ඉතින් 아무ත් ඒක කරනවා ඒක සෙල්ලම් ගෙදරදී වැඩ කළා ඒ රංගපෑම. නමුත් ඒක කෝපි කඩේදී ගැලපෙන්නේ නැහැ. මොකද ඒක සීරියස් නාට්‍යයේ සීරියස් තැනක ඒක මම රංගපානවා කියන එක හොඳටම තේරෙනවා. ඒක මට තේරුනේ ඒ වැඩසටහන මාත් එක්ක බොහොම ඉවසීමෙන් ඒක කොහොම හරි මුළු ඔක්කොම එකතු වෙලා ඒ එපිසෝඩ් එක අපි රූගත කළා. නමුත් ඊට පස්සේ මම ඉතින් ගෙදරට ගත්තා ඇයි දැන් මට මේක මෙච්චර මේ ටේක්ස් ගානක් ගියේ මේක ගන්න මේක මේ සෑහෙන මේ යුද්ධයක් කරා ඒ ෂොට් එක ගන්න. ඊට මට තේරුන්නේ නැහැ මම මොකද්ද වැරදිද කරේ කියලා. මොකද මගේ හිතෙන් මම රංගපාන්න කිව්වෙන එකේ දාන්න පුළුවන් 100,000ම දාලා රංගපෑවා. ඉතින් ඊට පස්සේ ගෙදර ඇවිල්ලා ඒක ටීවී එකේ යනකොට තමයි දැක්කේ අර අම්බෝ මේ රංගපානවා කියන එකේ මේ අර ඊටාම ඒ කියන්නේ පරිමේන රංගපානවා. ඉතින් ඒක ගැලපෙන්නේ නැහැ ඒ වෙලාවට. එතකොට තමයි මේ තේරුම් ගත්තේ ඇත්තට මේ රංගපානවා කියන එක මේ එච්චර සරල ලේසි වැඩක් නෙවෙයි. ඒක ඊට වඩා බොහොම සංකීර්ණ දෙයක්. ඒක මේ එතන තමයි ඒක තේරුම් අරගෙන ඊට පස්සේ එදා ඉඳලා මේ රංගපාන්න යොමු වුණේම නැහැ. දැනුත් මේ බොහොම අමාරුවෙන් තමයි මේ කැමරාවේ ඉස්සරහා මේ ඉන්ටර්විව් එක කරන්නේ. මට පොඩි කාලේ ඉඳලා සිනමා නිර්මාණ කරන්න, කෙටි චිත්‍රපටි කරන්න ආසාව තිබුණාට මට කැමරාවක් තිබුණේ නැහැ. ඉතින් මම 8 වසරේදී විතර මට මගේ අයියා නොවෙල් විජේසේකර චූටි ෆොටෝග්‍රැෆි කැමරාවක් අරගෙන දුන්නා. ඒ කැමරාව වීඩියෝ කැමරාවක් නෙමෙයි ඒක ඇත්තටම ෆොටෝ කැමරාවක්. නමුත් ඒකේ පොඩි විනාඩි වගේ ක්ලිප්ස් හදන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ හම්බුවෙච්ච කැමරාවේ මුලින්ම හදපු චිත්‍රපටිය නම් ඒ කැමරාව ගෙදර වටේ තිය ඒක ඉස්සරහා රංගපාලා ඒක අරගෙන ඒ කාලේ තිබුණා Windows Movie Maker කියලා මේ software එකක් Windows එක නොමිලේ එන එකක්. ඒකෙන් තනියෙන් එහෙට මෙහෙට edit කරලා තමයි මේ පළවෙනි නීති රීති ටික ඉගෙන ගත්තේ මේ සිනමාව සම්බන්ධයෙන්. ඊට පස්සේ ඊළඟට දෙවෙනිට හදපු චිත්‍රපටියට මගේ යාළුවෙක් සම්බන්ධ වුණා. ඒකේ ඒ කතාව ඇවිල්ලා අපේ ගෙදරට හොරු පැනලා බඩු අරන් යන කතාවක් තමයි ඒක තියෙන්නේ. ඒකත් කිසිම මගේ යාළුවගේ කවපලා ආහෙනම් දැන් ෆිල්ම් එකක් හදමු කියලා තමයි ඒක හැදුවේ. කුමාරි ඒ චිත්‍රපටිය හදලා මගේ යාළුවගේ ගෙදරනුත් බැනුම් ඇහුවා. ඒ ආපු අපේ ගෙදරනුත් බැනුම් ඇහුවා. මොකද ඒකේ අපි අර වහලවල් උඩින් පයින්නවා. ඊට පස්සේ මේ කරන්න තියෙන දඟ වැඩ ඔක්කොම කරනවා. ඒක කරලා විතර නෙමෙයි අපි ඒක කරලා ඔක්කොම වීඩියෝ කරලා අපේ අම්මලා තාත්තලා ඔක්කොමට ගෙනල්ලා පෙන්නුවා. අපි හිතුවා මේක බලලා ඉතා හොඳයි කියලා කියයි කියලා. ඒක නෙමෙයි උනේ අනිත් පැත්තට මේ බලලා මේ බෙලි කඩා ගන්න හදනවා කියලා හොඳට බැනුම් ඇහුවා. හොඳට මේ ඒකෙන්. ඉතින් තාමත් ඒ යාළුවා මට කතා කර වයින්නවා එහෙම බැනුම් ඇහුවේ නැහැ කියලා. මට අමතක නොවන චිත්‍රපටි කීපයක් තියෙනවා. එකක් තමයි අපි O level කරන කාලේ අපි කෙටි චිත්‍රපටයක් කරා. අපේ O level science පොතේ තියෙන පාඩම් ඔක්කොම ටික අරගෙන ඒ පාඩම් ටික අපි චිත්‍රපටයකට හැදුවා. ඒ කියන්නේ ඒකේ මොකද මාත් එක්ක මේ ඉගෙන ගත්ත ළමයි ඇවිල්ලා මට වඩා
බොහොම හොඳට මොලේ තියෙන බොහොම හොඳට කටපාඩම් කරන්න පුළුවන් බොහොම හොඳට මතකයන් තියෙන එහෙම කට්ටිය. ඉතින් මගේ පන්තියේ හිටියා මේ රජීව රාමනායක, දිනදු ඒකනායක, පියුමාල් සමින්ද, තරිඳු ජයකොඩි, ලහිරු සඳරුවන්, චොල්ලි රාජපක්ෂ, චම්ලි රාජපක්ෂ ඔය කට්ටිය ඔක්කොම මේ මුළු ඒ සයන්ස් පොතේ තියෙන පාඩම් ඔක්කොම පාඩම් කරගත්තා. ඒ තියෙන දේවල්. ඉතින් ඒ කතාවේ තියෙන්නේ ළමයි කට්ටියක් බංගලාවකට යනවා. ඒ බංගලාවේ එක එක දොරවල් තියෙනවා. එක එක කාමර තියෙනවා. ඒ කාමරවල කෙනෙකු හිර වෙනවා. ඒ හිර වෙන අයව නිදහස් කරගන්න නම් ඒගොල්ලෝ එක්තරා මේ පසල් එකක් කරන්න ඕනේ. මේ පසල් එකේ තියෙන්නේ අර සයන්ස් පාඩම. උදාහරණයක් විදිහට එක කාමරයකට ගියාම ඒ කාමරේ හදවත කෑලි වලට කඩලා තියෙනවා. අර මේ හදවත කියන්නේ මේ හાર્ට් එකේ මේ අර ප්ලාස්ටික් මේව එකක්. ඉතින් ඒක ඒගොල්ලෝ කෑලි වලට එකතු කරන්න ඕනේ. හැබැයි එකතු කරන ගමන් කියන්න ඕනේ මේ තියෙන්නේ මේ කෑල්ල, මේ තියෙන්නේ මේ කෑල්ල, මේකෙන් තමයි මේ මට තාමත් ඒ සයන්ස් පාඩමේ තියෙන දේවල් කිසි දෙයක් මතක නැහැ. ඒක හරියට එක්ස්ප්ලেইন කරගන්න බැරි. නමුත් අර මේ ඒ විදිහට හැම දෙයක්ම මේකේ කළා. ඉතින් ඒක අපි ඒකෙන් අර සෑහෙන එක්ස්පීරියන්ස් එකක් වුණා. ඊළඟට අපි වෙන තැනක ගිහිල්ලා අර දැන් අර නිව්ටන්ගේ නියමයන් හැම දෙයක්ම අපි ඒ ෂෝට් ෆිල්ම් එක ඇතුළට දාගත්තා. ඒක ලොල් දිග ෆිල්ම් එකක්. විනාඩි 40ක් විතර දිගයි. නමුත් ඒ චිත්‍රපටයේ තියෙන්නේ අර අපි ඒ අපේ දින සයන්ස් පාඩම් ටික ඔක්කොම අපි ඒ එක චිත්‍රපටයකින් ඉදිරිපත් කළා. ඉතින් ඒක වෙනම එක්ස්පීරියන්ස් එකක්. ඉතින් ඊට පස්සේ මට මතක දේ තමයි අපි ඒ කාලේ YouTube කියන එක මේ දැන් වගේ ප්‍රසිද්ධ දෙයක් නෙවෙයි. අන්තර්ජාලයක් දැන් වගේ ප්‍රසිද්ධ දෙයක් නෙවෙයි. අපිට ඒ කාලේ ලොකු මනාවක් තිබුණා YouTube channel එකක් පටන් ගන්න අපේ ඉස්කෝලේට. කියන්නේ රාජකීය විද්‍යාලයට. නමුත් ඒ වෙනකොට අන්තර්ජාලය පිළිබඳවත් YouTube පිළිබඳවත් එහෙම පැහැදිලි හැඟීමක් තිබුණේ නැහැ. මට ඕනුනේ ඉස්කෝලේට YouTube channel එකක් හදලා ඒකෙන් අපිට කෙටි චිත්‍රපටි නිර්මාණ කරනවට අමතරව ඉස්කෝලේ කරපු events ඒ හැම දෙයක්ම වීඩියෝ කරලා ඒ channel එකේ දාන්න. ඉතින් මම 2007 අවුරුද්දේ ඉඳලා උත්සාහ කළා ඒකට පර්මිෂන් ගන්න. නමුත් මට හම්බුනේම නෑ ඒක ඉස්කෝලෙන් බලලා ඒගොල්ලන්ට ඒ කියන්නේ ඒ කාලේදී ඉන්ටර්නෙට් කියන එක තේරුණෙත් නැහැ වැඩි දෙනෙක්ට. මේ YouTube කියන එක පැහැදිලි වුණෙත් නැහැ. ඉතින් ඒකට පර්මිෂන් හම්බුනේම නැහැ. නමුත් කොමාරි 2009 වසරේදී 2008 වසරේදී අපිට පුළුවන් වුණා මේ අර ඉස්කෝලේ ඉන්න අර හොඳයි කියලා හොඳ අපි වගේ දඟ නැති ඊටාම හොඳ ළමයි ඉන්න ඒ ළමයින් අතේ ප්‍රොපෝසල් එක යවලා බොහොම අමාරුවෙන් අස්සන ගහගත්තා ඒ ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්න. ඉතින් ඒ පටන්ගෙන අපි ඉස්කෝලේ ලේරාල් කියලා YouTube channel එකක් කළා. මං හිතන විදිහට ඒක ඊටාම අපි ගොඩාක් මහන්සි වෙලා ඒ channel එක කරා. ඒකෙදී අපිට පුළුවන් වුණා ඉස්කෝලේ තියෙන හැම ඉවෙන්ට් එකක්ම වගේ වීඩියෝ කරලා ඒකේ දාන්න. ඊට අමතරව අපි ඒකේ චිත්‍රපට කීපයක් කළා. දැන් රාජකීය විද්‍යාලය ගැන සමහර අය මතයක් තියෙනවා මේක මේ බොහොම සල්ලි තියෙන පාසලක්, ඔක්කොම සල්ලි තියෙන ළමයි විතරයි ඉන්නේ. ඒ වගේ මතයක්. ඉතින් එහෙම එකක් නෑ. ඇත්තටම අපි ඔය ලේරවල් ප්‍රොජෙක්ට් එක කරද්දී අපේ YouTube channel එක කරද්දී අපිට කැමරාවක්වත් තිබුණේ නෑ ඉස්කෝලේට. ඉතින් අපිට එතකොට සමහර වෙලාවට ගිහිල්ලා අර පොඩි පන්ති වල ඉන්න මල්ලිලාගේ කැමරා ඉල්ලගෙන තමයි වැඩ කරන්න ඕනේ. එතකොට ඒ ළමයි කැමරාව අපිට දෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ ගෙවල් වලින් කැමරාව අරගෙන ළමයි වෙවනවා. නමුත් අම්මලා කියලවන්නේ මේ කැමරාව වෙන කාටවත් අල්ලන්නවත් දෙන්න එපා කියලා. එතකොට අපි ඒක බොහොම ඉන්ට්‍රෙස්ටිං චැලෙන්ජ් එකක් වුණා. මොකද එතකොට මට ඒ ළමයින්ට කියලා මට ඕන ෂොට් එක ගන්න ඕනේ. හැබැයි අර කැමරාව අල්ලන්නේ නැතුව. ඉතින් ඒ ළමයින්ට එතකොට අපි බොහොම ඉවසීමෙන් වැඩ කරගෙන ඒගොල්ලන්ට අපි කියන්න ඕනේ අපිට ඕන ෂොට් එක. ඉතින් ඒක මට ජීවිතේ සෑහෙන හොඳ එක්ස්පීරියන්ස් එකක් වුණා. කොහොමද මේ වැඩිපුර ෂොට්ස් ගන්නේ, කොහොමද වෙන කෙනෙක්ට කියලා අපිට ඕන දේ කරගන්නේ කියන එක. ඉතින් ඒ දේ ඉගෙන ගන්න පුළුවන් වුණා. ලංකාවේ යුද්ධය අවසන් වෙලා රාජකීය විද්‍යාලයේ ලොකු උත්සවයක් තිබුණා. ඒ යුද්ධයට ඉස්කෝලෙන් දායකත්වයේ සපයපු අයට උපහාර උරලක් විදියට. ඉතින් එතනදී අපි මතකයි ඒකෙත් අර අපි සෑහෙන දෙයක් කරා. අපි ඒ ඉවෙන්ට් එක වීඩියෝ කරන ගමන් කැමරා 3කින් වීඩියෝ කරන ගමන් ලයිව් ඒක අපි රාජකීය විද්‍යාලයේ මේන් හෝල් එකේ ඉඳලා නවරංගහලට ගෙනිච්චා. ඉතින් ඒක මේ දෙක තියෙන්නේ ළඟ නෙමෙයි. ඒක තාම දුර තියෙන්නේ. නමුත් ඒ කේබල් එකකින් අපි ඒ ෆීඩ් එක අරගෙන ගියා. ඉතින් මම හිතන්නේ දැන් හිතුවම දැන් ඇමරිකාවේ අපිට එන ක්ලයන්ට්ස් ලගේ ආවේ ප්‍රොජෙක්ට් එකවත් මට හිතා ගන්න බෑ අපි අච්චර පොඩි කාලේ කොහොමද මේ දේවල් කරේ කියලා. කියන්නේ දැන් හිතුවත් ඒ දේවල් බොහොම මේ කරන්න මේ challenging projects. ඉතින් ඊට පස්සේ sorry මම ඒ කෝල් එක මේව කරනවා. ඊළඟට ඒකේ ඒ වගේම ඒ අවස්ථාවේදී මට මතකයි අපි ඔය කැමරා කරනකොට මේ ඒ උත්සව අවස්ථාව මම රූගත කර හිටියා. මමයි තව යාළුවෙකුයි. ඒ රූගත කරද්දී ආමි එකේ ලොකු තනතුරක් දරන මහත්මයෙක් ගොඩාක් බැජ් ගහගෙන ඉන්න ගොඩාක් තරු දරාගෙන ඉන්න මහත්මයෙක් අපිව පැත්තකට කතා කරලා අපිට මේ ඊටාම තදින් බැනලියලා කිව්වා මේ ඔයගොල්ලෝ ඉස්කෝලේ යුනිෆෝම් එක ඇඳගෙන ඉන්නේ. යුනිෆෝම් එක ඇඳගෙන මේ කැමරාව එකක් අරගෙන මේ කරන එක
ඉස්කෝලට අගෞරවයක්. ඒ නිසා මේ ඔයගලන්ට මේ කැමරා අල්ලන්න ඕන නම් අඩු ගානේ මේවා මේ රාජකීය විද්‍යාලේ ළමයි කරන දේවල් නෙවෙයි. මේවා ඕනනම් මේ වෙන කවුරු හරි ඕනනම් මේ ඉස්කෝලේ කාට හරි හය කරලා දෙන්න ඕගොල්ලෝ කරනවා නම් ඔච්චර කැමරා අල්ලන් දඟලන්න ඕන නම් යුනිෆෝම් එක ගලවලා වෙන ඇඳුමක් ඇඳගෙන ඒක කරන්න කියලා. ඉතින් ඒක ඉතින් එදා අපි කොච්චර ඒක මොකද අපි ඊට කලින් දවස් දෙකක් තිස්සේ රෑ තිස්සේ නිදාගන්නේ නැතුව රෑ තිස්සේ ওই වයර් ඇදලා පුදුම කට්ටක් කාලා හිටියේ. ඉතින් නමුත් එහෙම අහගන්න උනාම එදා ඉතින් අපිට සෑහෙන්න කලකිරුණා, සෑහෙන්න දුක හිතුණා. නමුත් මං හිතන්නේ ඒක ඉස්කෝලේට කැලලක් වෙන වැඩක් කියන එක පිළිගන්නේ නැහැ. නමුත් ඒ වගේ දේවල් සිද්ධ වුණා. මම A level ලියනකොට මම ඉස්කෝලේට පොත් බෑග් එකක් අරගෙන ගියේ නැහැ. මම ඉස්කෝලේට අරගෙන ගියේ අර ලොකු කැමරා පෙට්ටියක්. ඉතින් මම ඒ කැමරා පෙට්ටිය විතරයි අරගෙන ගියේ. සමහරවිට මට මතකයි බස් එකේ යනකොට ඒ බස් වලට නග ගන්න නැහැ. මොකද ඒ කැමරා පෙට්ටියයි ට්‍රයිපෝඩ් එකයි හරි ලොකුයි. ඉතින් අර මේ රෂාව එකේ ඉස්කෝලේට යනකොටයි එනකොටයි ඒ කැමරා එක අරගෙන මම යනකොට දෙන්නෙක්ට යන ඉඩ යනවා ඒක ගෙනියන්න. නමුත් ඒක එහෙම අරගෙන ගිහලා තමයි මේ ඔය ලේරාල් ප්‍රොජෙක්ට් එක අපි කරේ. ඉතින් ඒක මම සෑහෙන සතුටු වුණා. මොකද මම ඉස්කෝලෙන් එන්න කලින් මයික්‍රොසොෆ්ට් ආයතනයේ ඉතින් ලෝකයේ තියෙන ඉනොවේටිව්ම පාසල් 14ට රාජකීය විද්‍යාලය තේරුණා. මම හිතන්නේ ඒකට එක දශමික හරි සහයෝගයක් ඒ වැඩසටහනින් සහ සාහිත්‍ය ප්‍රොජෙක්ට් එකකින් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. මට ලොකු ආසාවක් තිබුණා ලංකාවේදී ෆීචර් ෆිල්ම් එකක් කරන්න. මේ ලෙවල් මෙතන සිංහල පේපරේ ලියලා ඉන්නකොට තමයි මේ මට ඔය චිත්‍රපටයේ අයිඩියා එක ආවේ. ඉතින් ඒ පාරේ ඒ ලෙවල් මේ සිංහල පත්තරේ මේ ලියන එක පැත්තකින් තියලා ඒ ස්ක්‍රිප්ට් එක ලිව්වා. ඊට පස්සේ කොහොමරි ඒ ලෙවලුත් පාස් වුණා. ඒකත් පුදුමයි. කොහොමරි මේ ඒ ලිව්ව ස්ක්‍රිප්ට් එක තමයි මම කරන්න උත්සාහ කළේ. ඒ චිත්‍රපටයේ නම 19 කියලා. ඉතින් නමුත් ඒකේ අපේ අරමුණුනේ අර ලංකාවේ ඉන්න ටීනේජර්ස්ලා ගැන කතා කරන එක. මට ඒක උනේ ටීනේජර්ස්ලා ක්‍රූ එකකින් ඒ චිත්‍රපටිය කරන්න. නමුත් ඒ චිත්‍රපටිය කරන්න මම ගොඩාක් ඒ කාලේ හිටපු තරුණ නමක් තිබුණු නළු නිලියන් එහෙම හම්බ වෙන්න ගිහිල්ලා රංගපාන්න ආරාධනා කරත් ඒ හැමෝම අපිව ප්‍රතික්ෂේප කළා. ඉතින් සමහර ඒවාදී ගොඩක් දුක විතර මොකද සමහර අය අපිත් එකට ඉස්කෝලේ ගියපු එකට අපිව කලින් අඳුරගෙන හිටියා. නමුත් ඒ කවුරුත් විශ්වාස කරේ නැහැ අපිට එහෙම චිත්‍රපටයක් කරන්න හැකියාව තියෙයි කියලා. ඉතින් අපි ගොඩාක් නළු නිලියන් හම්බ වෙන්න ගියා. ගොඩ දෙනෙක්ගෙන් ඇහුවා. හැමෝම වගේ අපිව හැමෝම අපිව ප්‍රතික්ෂේප කළා. කවුරුත්ම කැමති වුණේ නැහැ ඒ චිත්‍රපටිය රංගපාන්න. නමුත් ඒ වෙද්දී වෙච්ච අත්දැකීම් එක්ක අපි හිතුවා අපිට තියෙන දේවල් වලින් චිත්‍රපටයක් කරමු කියලා. මම ඒ කාලෙම තමයි මම හදාගත්ත දෙයක් තියෙනවා. ඒ තමයි මේ do your best with what you got කියන එක. ඒ කියන්නේ ඔයාගාව තියෙන දේෙන් කරන්න පුළුවන් උපරිමේ කරන්න. එතනින් හැර නැති දේවල් අරක නෑ මේක නෑ මේ දේ වෙන්නේ නෑ. එහෙම හිතේද හිටියොත් කිසි දෙයක් කරන්න වෙන්නේ නෑ. ඒ නිසා මේ අවස්ථාවේදී ඔයාගාව තියෙන දේවලුත් එක කරන්න පුළුවන් උපරිමේ කරන්න. එච්චරයි. එතනින් එහාට ඒක ගැන දුක් වෙන්න වැඩි දුර හිතන්න එහෙම අවශ්‍ය නැහැ. අද තියෙන්නේ රුපියල් 10000කින් චිත්‍රපටයක් කරන්න පුළුවන් නම් 10000කින් චිත්‍රපටයක් කරන්න. 20000කින් කරන්න පුළුවන් නම් 20000කින් කරන්න. රයිට්. එහෙම මොකුත්ම නැත්තම් ගෙදර කරන්න පුළුවන් නම් ඒකෙන් කරන්න. එච්චරයි. ඒක අර ඒ සුදුසු අවස්ථාව වෙනකන් ළඟට සල්ලි එනකන් එහෙම බලාගෙන හිටියොත් කවදාවත් කිසිම දෙයක් කරන්න වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඒ වෙලාවේ අපි කරේ ඔය behind the scenes චිත්‍රපටය කරේ මගේ හිටපු යාළුවෝ ඔක්කොම එකතු කරගෙන අපි ඒ චිත්‍රපටය කළා. ඉතින් ඒ චිත්‍රපටයේ තියෙන්නේ ළමයි වගේ චිත්‍රපටයක් හදන්න ගියාම ඒකට වෙන අපහසුතා බාධක ඒ දේවල් ගැන. ඉතින් අපි ඒ චිත්‍රපටි සම්පූර්ණයෙන්ම හදලා ඉවරදී මම හිතන්නේ රුපියල් 50000ක් වගේ මුදලක් තමයි වියදම් වුණේ මුළු පැය එකමාරක චිත්‍රපටයක් හදන්න. නමුත් ඒ මුදලුත් අපිට එහෙම තිබුණේ නැහැ වියදම් කරන්න කියලා. ඉතින් අපි සමහර දවස් තිබුණා මේ BMICH එකේ ඉඳලා පිළියන්දලට පයින් එන්න වෙච්ච දවස්. මුළු කැමරා බඩු ඔක්කොම උස්සගෙන. නමුත් එහෙම පුදුම කට්ටක් කාලා තමයි චිත්‍රපටිය හැදුවේ. නමුත් ඒ හදපු චිත්‍රපටිය අපිට පුළුවන්කම ලැබුණා මේ තරංගනී ශාලාවේදී පෙන්වන්න ලංකාවේ සිනමා ශාස්ත්‍රීය ප්‍රවීණයන්ට. මම ඇමරිකාවට වෙලා අවුරුද්දක් යන කලින් අර ලංකාවේ behind the scenes කරලා ආපු උනත් එක්ක මට අවශ්‍ය වුණා වෘතාන්ත චිත්‍රපටයක් කරන්න. ඒ කියන්නේ පැය එකමාරක චිත්‍රපටයක් කරන්න. ඉතින් අර මං කලින් කිව්වා වගේ මගේ අර තියෙන
ප්‍රතිපත්තිය වගේ එක තමයි do your best with what you got කියන එක. ඉතින් නැති දේවල් ගැන හිත මේ දේවල් ගැන හිතේ තින්න එක හරියන්නේ නැහැ. තියෙන දේෙන් මොනවා හරි දෙයක් කරන්න කියන එක. ඉතින් ඒ විදියට අනුව තමයි මම ඇමරිකාවේ වැඩි දෙනෙක් දැනගෙන හිටියෙත් නැහැ. කැමරාව දැනගෙන හිටියෙත් නැහැ. කැමරා තියන අය දැනගෙන හිටියෙත් නැහැ. නමුත් මම චිත්‍රපටයක් කරන්න පටන් අරගෙන ඒක කරගෙන යනකොට එක එක අයගේ උදව් හම්බ වෙලා එක එක අයගේ මේ සම්බන්ධතා මගින් මට පුළුවන් වුණා දීර්ඝ චිත්‍රපටයක් කරන්න. ඉතින් එතනදී යාළුවෙක් මාර්ගයෙන් අපිට හම්බුණා රෙඩ් එපික් කියන කැමර එක. ඒ කාලේ අලුතින්ම ආපු කැමර එකක්. ඒ කැමර එක රිලීස් වෙන්නත් තියෙනකොට තමයි ඒක අපි පාවිච්චි කළේ. නමුත් අවාසනාවකට වගේ ඒ කරපු චිත්‍රපටියේ ෆ්‍රේම් ඩ්‍රොප් එකක් වෙලා තියෙනවා ඩේලිස් වල. ඒ අපි ෂූට් කරපු වෙයි. මොකද හැම තප්පර එකටම සැරයක් ෆ්‍රේම් කීපයක් ඒකේ ෂූට් වෙලා නැහැ. ඉතින් ඒක කැමර එකේ තිබුණු බග් එකක්. කැමර එකේ තිබුණු ඉෂුව එකක්. නමුත් ඒක අපි අපේ මගේ තිබුණු ලැප්ටොප් එකේ ප්ලේබැක් කරන්න ඒ කාලේ එහෙම ලේසි විදියක් තිබුණේ නැහැ. රෙඩ් ෆයිල්ස් ප්ලේබැක් කරලා බලන්න. ඒ බලනකොට අපිට ඒක දැනුනේ නැහැ. අපි හිතුවේ ඒක මේ මගේ ලැප්ටොප් එකේ අවුලක් කියලා. ඒක හරියට ප්ලේ වෙන්නේ නැහැ. මේ ලැප්ටොප් එකේ තියෙන මේ ලැප්ටොප් එකේ ඇත්තට හොඳ ලැප්ටොප් එකක් නොවන නිසා කියලා. නමුත් පස්සේ තමයි ඒක එඩිට් කරන්න හදද්දී ප්‍රශ්නේ ලොකුවට දැනුනේ. ඒක අපිට විසඳ ගන්න බැරි තරමට ඒ ඩැමේජ් එක වෙලා තිබුණා. ඉතින් ඒ නිසා ඒ සම්පූර්ණයෙන් ඒ චිත්‍රපටයට මහන්සි වුණත් කරලා ගත්ත උත්සාහයත් ඔක්කොමත් එක්ක ඒක කිසිම දෙයක් ගන්න බැරි වුණා. ඒක සම්පූර්ණයෙන්ම කාලය සහ මුදල් සියලු දේ නැති වෙලා ගියා. නමුත් ඒකෙන් සෑහෙන මගේ අර තිබුණු මොමෙන්ටම් එක පස්සට ගියා. මම ඊට පස්සේ සෑහෙන බය වුණා දෙයක් කරන්න. මොකද මේ චිත්‍රපටයේදී ඔක්කොම මාත් එක්ක වැඩ කළේ මං ගැන පුදුම විශ්වාසයක් තියලා. මේ ලංකාවෙන් ආපු අවුරුදු 19 කොල්ලෙක්ට තමයි ඒ ක්‍රූ එකේ වැඩ කරපු අය කාස්ට් එකේ ඔක්කොම උදව් වුණේ. ඒගොල්ලෝ ඔක්කොම උදව් වුණේ මං ගැන විශ්වාසය තිබුණා. නමුත් ඒ විශ්වාසය මට ඒක ඩිලිවර් කරන්න බැරි වුණා. ඒක ටෙක්නිකල් ග්ලිච් එකක් වුණත් ඒ ෆිල්ම් එකේ වෙච්ච අසාර්ථකත්වයත් එක්ක මං සෑහෙන පස්සට ගියා. ඊට පස්සේ මං ෆිල්ම් හදද්දී සෑහෙන බයයි ඔය ටෙක්නිකල් දේවල් වලට. ඊට පස්සේ මම රෙඩ් කැමරා වලටත් සෑහෙන බයයි. ජීවිතේට මේ රෙඩ් කැමරා ප්‍රොෆෙෂනල් සෙටප් එක යූස් කරලා නැහැ. ඒ වෙච්ච අත්දැකීමත් එක්ක. නමුත් ඊට පස්සේ මම කෙටි චිත්‍රපට කීපයක් හදුවා. ඒ දේවල් මට පුළුවන් වුණා මෙහි තියෙන TV channels වලට දෙන්න. ඒ වගේම සමහර streaming companies වලට දෙන්න. ඉතින් මගේ ජීවිතේ පළවෙනි වතාවට මට පුළුවන් වුණා සිනමා නිර්මාණයක් හදලා ඒකෙන් ඩොලර් එකක් උපය ගන්න. ඉතින් ඒක සෑහෙන මට සතුරුදායක දෙයක්. මොකද මං අර වෙන මොන රස්සාව කළා සල්ලි හොයුවත් අර සිනමා නිර්මාණයකින් හම්බ වෙන රුපියලද ඩොලර් එකද ඒක නිකන් මේ මහමෙරක් වගේ වටිනවා. ඉතින් ඒ දේ මට කරගන්න පුළුවන් වුණා. ඒ මං හදපු ලොක්ඩ් කියන ෂෝට් ෆිල්ම් එකේ ඒක ඩිස්ට්‍රිබියුෂන් කම්පැනි දෙක තුනකින් ඒ චිත්‍රපටිය මිලදී ගත්තා. ඊට පස්සේ තමයි මම අවුරුදු ගාණක් ගිහිල්ලා තමයි ආපහු ෆීචර් ෆිල්ම් එකට අත ගැහුවේ. ඒ තමයි අපි හදපු වන් ස්ටාර් රයිඩර් කියන චිත්‍රපටිය. වන් ස්ටාර් රයිඩර් චිත්‍රපටියේ හැම දර්ශනයක්ම වගේ රූගත කරලා තියෙන රැට ඒ චිත්‍රපටිය අපිට පුළුවන් වුණා නෝර්ත් හොලිවුඩ් සිනේ ෆෙස්ටිවල් එකේදී ප්‍රීමියර් කරන්න හොලිවුඩ් වල. ඒක තමයි ඕපනින් නයිට් එකේ ෆිල්ම් එක උනේ. ඒ චිත්‍රපටිය බලන්න ගොඩක් දෙනෙක් ආවිල්ලා ඒකේ අපිට ඉතා හොඳ ප්‍රතිචාර තිබුණා. ඒක ටිකක් හැමෝටම ගොඩාක් කර හදවතට කතා කරන චිත්‍රපටයක් විදියට තමයි හැඳින්වුවේ. ඉතින් ඒ චිත්‍රපටියෙන් පස්සේ මම VR චිත්‍රපටයක් කළා. ඒ කියන්නේ virtual reality චිත්‍රපටයක්. එතෙන්දි වෙන්නේ එක කැමරා ඇන්ගල් එකක් වෙනුවට මුළු 360ම ඒකේ රූගත වෙනවා. එතකොට ඒ 360 ඔළුව හරවලා අපිට බලන්න පුළුවන් මොනවද වෙන්නේ මොන දේවල්ද වෙන්නේ ඒ විදියට. ඉතින් ඒ හදපු චිත්‍රපටි අපි අන්තර්ජාලයට මුදා හරලා දැන් මං හිතන්නේ මිලියන 1.3ක් වගේ තියෙනවා. ඒ වැඩසටහන සඳහා. ඊට අමතරව අර මම එක කාලෙකදී ජීවිතේ මට ජීවිතේ එකේ කාලවල තියෙනවා. එක කාලෙක කැමරා නැති වෙන කාලවල තියෙනවා නිකන්. ඒක නොනගත කාල වගේ සීමා තියෙනවා මේ. ඒක කැමරාවක්වත් නැති කාලයක්. ඒ වගේ කාලයක් ඇමරිකාවේදීත් ආවා. මම ව්‍යාපාර වැඩ සඳහා ලංකාවේ කෙනෙක් එක්ක සම්බන්ධ වෙලා ව්‍යාපාරයක් පටන් ගෙන ඒක ඊටාම නරක විදියට අවසන් වෙලා මගේ අන්තිම මට කිසිම දෙයක් නැතුව තිබුණා. ඒ කාලේ මට තිබුණ එකම දේ මේ මගේ ෆෝන් එක විතරයි. ඉතින් මම ෆෝන් එකෙන් ඒ කාලේ අර මට මාම ධෛර්යමත් කරගන්න ඕන නිසා මේ එක වෙබ් සීරීස් එකක් කරා රයිඩ් ෂෙයා ක්‍රොනිකල්ස් කියලා. අපි ඒක ෆෝන් එක විතරමයි පාවිච්චි කළේ. ඒ ෆෝන් එකෙන් හදපු සීරීස් එකේ එපිසෝඩ් 5ක් විතර අපි කරා. ඒ පහටත් 1.2 මිලියන් views විතර හම්බ වෙලා තිබුණා අපිට. නමුත් මේ views ඔක්කොම වගේ මේ ඇමරිකාවෙන් හම්බ වෙච්ච views. ඉතින් ඒ නිසා මට ඒක හරිම සතුටට කරුණා. ෆ්‍රී බයි නූන් කියලා කියන්නේ මගේ අලුත්ම චිත්‍රපටිය.
ඒ චිත්‍රපටිය ඔක්ටෝබර් 15 වෙනිදා ඉඳලා 21 වෙනිදා වෙනකන් තිරගත වෙන්න නියමිතයි. ඊට අමතරව ඒකේ බොක්ස් ඔෆිස් පර්ෆෝමන්සස් අනුව සමහර විට ඒ ස්ක්‍රීනින් එක තව පොඩ්ඩක් දික් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට තව දවස් දෙක තුනක් හම්බ වෙන්නත් පුළුවන්. ඒ කෙසේ වෙතත් මම සෑහෙන සතුටු වෙනවා ඒ මගේ දිනබා පැටියක් එහෙම තිරගත කරන්න අවස්ථාව හම්බ වෙච්ච එක ගැන. ඉතින් මට මේ චිත්‍රපටිය වැදගත් වෙනවා හේතු කීපයකට. එකක් තමයි මේ චිත්‍රපටියේ බොහොම ඩයිවර්ස් ක්‍රූ එකක් සහ කාස්ට් එකක් ඉන්නවා. ඒක ඩයිවර්ස් කියලා කියන්නේ මේ හොලිවුඩ් වල මම ඉස්කෝලෙන් අවුට් වෙලත් මම ජොබ් වලට ඇප්ලයි කරාම ඒක කනගාටුයි. කියන්නේ ඒ කාලේ මම ජොබ් 100කට ඇප්ලයි කරොත් එකකින්වත් උත්තර ආවේ නැහැ. ඉතින් ඒවා දිහා බැලුවම මම දිහා හරිම කනගාටුවෙන් හිටියා. සමහරවිට මගේ වැඩ හොඳ නැතුව ඇති, මම කරන දේවල් හරි නැතුව ඇති, මගේ මේ ක්වොලිෆිකේෂන් මේ අවුල් ඇති එහෙම කියලා. නමුත් එතකොට මම මගේ යාළුවෙක්ගේ නමක් දාලා, ඒ කියන්නේ සුදු කෙනෙක්ගේ නමක් විදිහට ඒ ඇප්ලිකේෂන් එකම ආපහු දැම්මම ඒ ඇප්ලිකේෂන් එකට කෝල් ආවා. ඉතින් අපි කොච්චර හිතුවත් මෙහි අර සමහර දේවල් තියෙනවා අපි කැමති නැති. ඉතින් අපි ඉතින් ඒ නිසා මම දන්නවා කොච්චර අමාරුද මේ හොලිවුඩ් වල වෙන ජාතිය කෙනෙක් වෙන්න කියන එක. ඒක හරිම අමාරු කටයුත්තක්, හරිම දුෂ්කර කටයුත්තක්. ඉතින් ඒ නිසාම තමයි මම මගේ වැඩවලදී හැම වෙලේම උත්සාහ කරනවා මේ අනිත් අයව සම්බන්ධ කරගන්න. ඉතින් අපේ චිත්‍රපටියේ හැම ජාතිකම කට්ටිය ඉන්නවා. අපේ චිත්‍රපටියේ මම සෙට් එකේ වුණත් මේ භාෂා 5ක් කතා වුණා මේ එක එක අය අතර. ඉතින් ඒක හරිම වැදගත් දෙයක්, හරිම ලස්සන දෙයක්. ඊට අමතරව මේ අපේ නළු නිළියෝ යූනියන් ඇක්ටර්ස්ලා, ඉතින් ඒගොල්ලෝ බොහොම වෘත්තීය නළු නිළියෝ. අපි මේකට චරිත තෝරගනිද්දිත් සාමාන්‍යයෙන් එක චරිතයක් සඳහා අපිට ඇප්ලිකේෂන් 500කට කිට්ටු වෙන්න ප්‍රමාණයක් ආවා. ඉතින් ඒ වයින් තමයි මේ බොහොම අපි තෝරා ගැනීම කරලා නළු නිළියෝ තෝරගත්තේ. මම ඊළඟට තාක්ෂණික පැත්තෙන් කතා කළොත් එහෙම මේ චිත්‍රපටියේ අපි පාවිච්චි කරලා තියෙනවා ඇරි ඇලෙක්සා කැමරා එක සහ මේ ඇනෝමෝෆික් ලෙන්සස් වලින් තමයි ෂූට් කරලා තියෙන්නේ. ඉතින් ඒකත් මගේ ජීවිතේ බොහොම ඉතාම වැදගත් අවස්ථාවක්, ඇනෝමෝෆික් ෆිල්ම් එකක් ෂූට් කරන්න හම්බ වෙච්ච එක. අභියෝග ගොඩකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ වයින් මට තියෙන පර්සනලි තියෙන ලොකුම චැලෙන්ජ් එකක් තමයි මම තාමත් මේ ඉංග්‍රීසියෙන් හිතන්නේ නැහැ. මම තාමත් හිතන්නේ සිංහල භාෂාවෙන්. ඉතින් මම සිංහලෙන් හිතලා ඒක ඉංග්‍රීසියට ට්‍රාන්ස්ලේට් කරලා ඊට පස්සේ තමයි ආපහු කියන්න ඕනේ. ඒතකොට හිතන්න එකක් කියන්න එකක් එහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. නමුත් එතන තියෙන්නේ අර සිනමාවේදී අපි කතා කරන්නේ නිකන් බොහොම සරල දේවල් නෙමෙයිනේ. අපි හැම වෙලෙම මේ හැඟීම් දැනීම් ගැන ඊට පස්සේ බොහොම සංකීර්ණ දේවල් තමයි අපි කියන්න උත්සාහ කරන්නේ. ඉතින් මේ දේවල් වෙනත් භාෂාවකින් කියන එක එච්චර ලේසි දෙයක් නෙවෙයි. නමුත් ඒක අනිත් එක හැමෝගෙම භාෂාවටත් වඩා එක එක අයගේ ඒ කතා කරන විදිය වෙනස්. උදාහරණයක් විදිහට සිනමාටෝග්‍රැෆර්ට කතා කරන විදියට අපිට කතා කරන්න බෑ නළු නිළියන්ට. ඒ නළු නිළියන්ගෙත් අපි එක එක අය එන්නේ එක එක රංගන පාසල් තුලින්. උදාහරණයක් දැන් මේ චිත්‍රපටියේ ඉන්න නළු නිළියෝ කීප දෙනෙක් ඉන්නවා. ඒගොල්ලෝ හැමෝම එක්කෙනෙක්වත් එක රංගන කුලකයකට අයිති කට්ටිය නෙවෙයි. ඒගොල්ලෝ ඔක්කොම එක ඒගොල්ලන් ඉගෙනගෙන තියෙන වෙන ඇක්ටිං ටෙක්නික්ස්. ඒගොල්ලෝ රංගපෑම අප්‍රෝච් කරන්නේ වෙනස් විදියට. ඒතකොට ඒගොල්ලන්ට කතා කරන්න ඕන විදිය වෙනස්. ඉතින් එතනදී අර භාෂාව කියන එක මම හිතන්නේ සෑහෙන වැදගත්. අපි කොයි විදිහටද අපි ඒගොල්ලන්ට කමියුනිකේට් කරන්න කියන එක ඒක මේ ඉංග්‍රීසි වලින් විතරක් නෙවෙයි. ඒක මම හිතන්නේ අපි සිංහලෙන් කරත් ඒ කියන වචන අපි තෝරා ගන්නා වචන ඒ කියන දේවල් බොහොම මේ පරිස්සමෙන් කරන්න ඕනේ. මොකද අපේ ඩිරෙක්ටර් කෙනෙක් විදියට ඩිරෙක්ටර් ඇත්තටම කරන්න තියෙන්නේ එච්චරයි. මේ මම ඉගෙනගෙන තියෙන දේ තමයි මේ සෙට්ස් එන්න ලොකු වෙන්න ඩිරෙක්ටර් කරන්න තියෙන දේවල් අඩු වෙනවා. වෙලා එයාට කරන්න තියෙන එකම දේ එයාගේ ඔළුවේ තියෙන දේ අනිත් අයට කියන එක. ඉතින් ඒක මේ අර මම ඉස්සර හිතන්නේ මේ ඩිරෙක්ටර් කිව්වම කැමරා කරන්න අර දේවල් හැම දෙයක්ම දැනගෙන ඉන්න ඕනේ, ලයිට් උස්සන්න ඕනේ, මේ දේවල් හැම දෙයක්ම කියලා. නමුත් එහෙම නෑ. ඩිරෙක්ටර්ට මේ ලොකු සෙට්ස් වල ගියාම සමහර වෙලාවට කියන්න තියෙන්නේ yes no විතරයි. අනිත් දේවල් හැම දෙයක්ම ඒ ක්‍රූ එකේ අය කරනවා. ඒගොල්ලෝ ප්‍රොෆෙෂනල්ස්ලා. ඒගොල්ලෝ දන්නවා ඒගොල්ලෝ මොනවද කරන්න කියලා. ඩිරෙක්ටර් කියන්නේ මෙන්න මේ දේ තමයි මට වෙන්න ඕනේ කියන එක. එතනින් එහාට ඒ කියන දේ ගිහිල්ලා කරන්න ආමි එකක් ඉන්නවා. විශේෂයෙන්ම ලොකු චිත්‍රපටිවල. ඩිරෙක්ටර් ගිහලා මට මෙන්න මේ වගේ එකක් වෙන්න ඕනේ කිව්වම ඒ විෂන් එක අරගෙන ඒක හදලා දෙන්න ලෑස්ති වෙච්ච ආමි එකක් ඉන්නවා. හැබැයි ඩිරෙක්ටර්ට පුළුවන් වෙන්න ඕනේ අර විෂන් එක හරියට පැහැදිලි කරලා කියන්න. මෙන්න මේකයි මගේ ඔළුවේ තියෙන්නේ. මේක තමයි මමට කරලා දෙන්න ඕනේ කියන එක. ඉතින් ඒ කමියුනිකේෂන් කියන එක තමයි මම හිතන්නේ අපි තවදුරටත් දියුණු කරගන්නේ. මම හිතන්නේ ඒක ලංකාවේ ඉන්න අයටත්. මම ලංකාවේ ගොඩාක් වැඩකාරයෝ දැකලා තියෙනවා.
සිනමා ශිල්පී සෑහෙන්න අය ඉන්නවා ඇත්තම හොලිවුඩ් වල ඉන්න ගොඩක් කට්ටියට වඩා ටැලන්ට් එක තියෙන කට්ටිය. ඒගොල්ලන්ට වෙලා තියෙන්නේ එයාලට එයාලගේ තියෙන හැකියාවන් සහ එයාලගේ දේවල් එළියට කමියුනිකේට් කරගන්න බෑ. මේ භාෂාවේ තියෙන ප්‍රශ්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අර ලැජ්ජ බය නිසා වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් නිසා මේ අර ඒ දේවල් එළියට කමියුනිකේට් කරගන්න බෑ. ඉතින් මං හිතන්නේ අපි මේ ඉස්සරහට යන්න නම් තවදුරටත් මේ ලංකාවෙන් එහාට ලෝකෙ ජය ගන්න නම් අපි කොහොම හරි ඒ තියෙන භාෂා මේ ලිමිටේෂන්ස් මේ නැති කරගන්න. ඉතින් මට එතකොට ආපහු ඉස්කෝලේ කාලේ තමයි මතක් වෙන්නේ අර ඉස්කෝලේ මං කිව්වා වගේ ඒලවල කාලේ ගොඩක් පන්ති වලට මං හිටියේ නෑ. හැම වෙලේම මේ කැමරා උස්සගෙන එහෙම දුව හිටියා. නමුත් අපේ මේ ඒලවල කරනකොට ඉංග්‍රීසි පන්තියේ මිස් කෙනෙක් හිටියා මේ හර්ෂා විජේසේකර කියලා. ඒ මිස්ගේ පන්තියට මං ඉස්කෝලේ කොහේ හිටියත් මේ ඇවිල්ලා ඉන්නවා. මොකද මම මුලින්ම බලනවා මිස් ඉස්කෝලේට එවදාට ඇවිල්ලාද කියලා. ඇවිල්ලා නම් ඒ පන්තියට අනිවාර්යෙන් ඇවිල්ලා වාඩි වෙලා ඉන්නවා. මොකද හේතුව මං නවරංග හරද ඉන්නේ ප්‍රින්සිපල්ගේ ඔෆිස් එකේද මොන මීටින් එකේද කියලා වැඩක් නැහැ. ඇවිල්ලා කණෙන් ඇදගෙන යනවා පන්තියට. ඒ ඉංග්‍රීසි පන්තියට. ඔයා මේ පන්තියේ වාඩි වෙලා ඉන්න ඕනේ කියලා. ඉතින් ඒ කාලේ ඒක හරියට මේ බොහොම ඒ ගැන මේ ලැජ්ජාවෙන් හිටියා. ඉතින් මොකද ඉස්කෝලේ ළමයි ඔක්කොම ඉස්සරහ කණෙන් ඇදගෙන යද්දි. නමුත් දැන් හිතුවම ඒ ඉගෙන ගත්ත දේ සෑහෙන්න වැදගත්. ඒ ඉගෙන ගත්ත දේ නිසා තමයි මට මේ යම් කිසි දෙයක් කමියුනිකේට් කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ මේ ඉංග්‍රීසි භාෂාවෙන් මේ බොහොම අමාරුවෙන් හරි කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ ඒ හිටපු ගුරුවරුන්ට ස්තුතිවන්ත වෙන්න. ලංකාවේ සිනමා කර්මාන්තයේ අර්බුද කීපයක් ඇති. නමුත් මම එළිය ඉඳලා දකින්නකොට තියෙන ලොකුම ප්‍රශ්න දෙක තුනක් තියෙනවා. එකක් තමයි අපේ ඉන්ඩස්ට්‍රියේ ගොඩ දෙනෙක් බොරු කියනවා. ඒක ඇවිල්ලා ප්‍රවීණයාගේ ඉඳලා නවකයට වෙනකන් බොහොම කැෂුවලි වෙන දෙයක්. නමුත් ඒ බොරු කියන අයට ඒම බොරු කියන්න පුළුවන් වේදිකාවක් හදලා තියෙනවා. ඒ ලංකාවේ දේශපාලඥයෙක්ගේ ඉඳලා සිනමාවට උනත් කලාවට ආවත් අර වැඩිපුරම බොරු කියන එක්කෙනා තමයි ජයග්‍රහණය කරන්නේ. අර හැම වෙලේම මේ වැඩ කරන අයට අවස්ථාව දෙන්නේ නැහැ. හැම වෙලේම මේ කවටද හොඳටම කතා කරන්න පුළුවන් මිනිස්සයා. කාටද හොඳටම මේ තර්ක විතර්ක කරන්න පුළුවන්. කාටද හොඳටම මේ ලොකු දෙයක් මවන්න පුළුවන් කටින්. කියන අයට තමයි අපි අවස්ථාව දෙන්නේ. අපේ ලංකාවේ නිර්මාණ කරන නිර්මාණකරුවෝ ලියන නිර්මාණ කිසිම ලැජ්ජාවක් බයක් නැතුව එක එකයි හොරකම් කරනවා. ඒ දේවල් හොරකම් කරනවා විතරක් නෙවෙයි ඒක අරගෙන ගිහිල්ලා ඒ පිළිබඳව කතා කරන්නත් මැලි වෙන්නේ නැහැ. තමන් කරයි වගේ. ඒ වගේම ඒ කරන නිර්මාණකරුවන්ට නිර්මාණ කරගන්නකම් වද දීලා ඒ නිර්මාණයට ගෙවන්නෙත් නැහැ. මාස ගණන් අවුරුදු ගණන් යනවා ෆෝන් ආන්සර් කර මුකුත් කරන්නේ නැතුව ඒ පේමන්ට්ස් මුකුත් කරන්නේ නැතුව. ඒ වගේම සමහර නිර්මාණකරුවෝත් ඉන්නවා කොයි වෙලේවත් වෙලාවට වැඩක් දෙනවා කියලා බලන්න. මම නම් ලංකාවෙන් එක එක අවස්ථාවලදී අයව හය කරලා තියෙනවා. නමුත් කිසිම අවස්ථාවක වෙලාවට වැඩක් කරලා දෙනවයි කියන එක අපේ සංස්කෘතියේ කොහෙවත් නැහැ. ඉතින් මම හිතන්නේ ලංකාවේ සිනමා අර්බුදයෙන් අපි ගොඩේන්න මුලින්ම කරගන්න ඕන දේ තමයි අඩු ගානේ මේ නවක පරපුරටත් අලුතින් එන සිනමාකරුවන්වත් එකතු වෙලා අපි මේ කෝඩ් ඔෆ් එතික්ස් කියලා දේවල් ටිකක් හදා ගන්න ඕනේ. ඒ කියන්නේ අපි ඉස්සරහට වැඩ කරන්නේ මෙන්න මේ විදියට. අපි මේ යම්කිසි නීති රීති ටිකක් හදා ගන්න ඕනේ මේ රජයේ නීති රීති නෙමෙයි. අපි විසින් යම්කිසි අපිටම සීමා ටිකක් පනව ගන්න ඕනේ. මෙන්න මේ දේවල් අනුව තමයි අපි නිර්මාණ කරන්නේ. මේ වගේ වැරදි වැඩ කරන සිනමාකරුවන්ට අපි සම්මාන දෙන්නේ නැහැ. ඒගොල්ලන්ට තනතුරු දෙන්නේ නැහැ. ඒගොල්ලන්ට ඒ තැනදී යම්කිසි අපි විසින් හදා ගන්න ඕනේ ස්වයං ව්‍යාරණයක් අලුත් සිනමාකරුවන් හරි කට්ටිය එකතු වෙලා හදාගත්තේ නැත්නම් මේ සිනමා කර්මාන්තේ මම හිතන්නේ අපිට වැඩි කාලයක් ඉන්න හම්බ වෙන්නේ නැහැ. තරුණ සිනමාකරුවන්ට මට කියන්න තියෙන්නේ මේ සිනමා කර්මාන්තයට සමහර මම දැකලා තියෙනවා ගොඩාක් අය එනවා යනවා. මම කිව්වත් වගේ මේ හොලිවුඩ් වල ජීවත් වෙන්න ලැබීමෙන් තියෙන දෙයක් තමයි හැමදාම අලුත් මුණු දකින්න ලැබෙනවා. ඒ අලුත් මුණු ටික කාලයක් ඉඳලා ඒගොල්ලෝ ගෙදර යනවා. හැබැයි මේ ගෙදර යන්නේ අර ආපු මිනිස්සයා නෙවෙයි. එන අය බොහොම මේ සිනමාව කෙරෙහි ආදරෙන් බොහොම පැෂන් එකකින් බොහොම එක්සයිටඩ් කට්ටිය. සිනමාවට සංගීතයට රඟපාන්න ඒ ඊළඟට මේ YouTubersලා ඒ කට්ටිය ඔක්කොමලා. නමුත් ඒගොල්ලෝ ගෙදර යන්නේ බොහොම හිත රිදිලා කලකිරිලා ඒ සිනමාව පිළිබඳව අර සිනමා සයිසින ආශාවක් නැති වෙලා. අර හොලිවුඩ් බොලවාඩ් එකට කියනවා බොලවාඩ් ඔෆ් බ්‍රෝකන් ඩ්‍රීම්ස් කියලා. ඉතින් එතෙන්දී මට කියන්න තියෙන දේ මෙන්න මේකයි අලුත් සිනමාකරුවන්ට. ඔගොල්ලෝ සිනමා නිර්මාණ කරන්න හරි සිනමාවට හරි මේ ශාස්ත්‍රයට ඇතුල් වෙන්න හිතනවා නම් මම මේකට ඇතුල් වෙලා හොඳ ලොකු සල්ලිකාරයෙක් වෙනවා. ටක් ගාලා මිලියනර් කෙනෙක් වෙනවා. මම මේ අද YouTube channel එකක් පටන්ගෙන හෙට මට හොඳට මේ කාර් ගන්න පුළුවන්, ගෙවල් ගන්න පුළුවන්, ඒ දේවල් කරන්න පුළුවන්. දැන් හොඳ ෆිල්ම් එකක් හදලා එක ෆිල්ම් එකකින්ම ගොඩ යන්න පුළුවන් කියලා හිතනවා නම්
ඒ බලාපොරොත්තුව හිතෙන් අයින් කරගන්න. මොකද එහෙම වෙන අය ඇති. නමුත් එහෙම ගොඩාක් දුරට ඊට වඩා සෑහෙන කට්ටක් කන්න වෙනවා. ඒ කට්ට කන්න හිත හදාගන්න. ඔගොල්ලෝ එහෙම නැතුව හිතනවා නම් මම සිනමා නිර්මාණයක් කරනවා. ඒ නිර්මාණයේ තියෙන හැම ෆිල්ම් ෆෙස්ටිවල් එකටම ගිහිල්ලා හැම තැනම ලැබෙන්න ඕන ටික සම්මාන හම්බ වෙලා මම මාරම පොරක් වෙනවා කියලා. නැත්තම් මම මාරම සිනමා වේදියෙක් වෙනවා කියන එක හිතනවා නම් ඒ බලාපොරොත්තුවත් නැති කරගන්න. මොකද ෆිල්ම් ෆෙස්ටිවල් ලෝකේ ඕන තරම් තියෙනවා. නමුත් ඒ ෆිල්ම් ෆෙස්ටිවලින් එන හැම වෙලෙම රිජෙක්ට් වෙන්න බලාගෙන ඉන්න. ඇක්සෙප්ට් වෙන එක හොඳයි. නමුත් ඒ ෆිල්ම් ෆෙස්ටිවලින් අපි හිතන්නේ නැති වෙලාවට අපිව රිජෙක්ට් වෙන්න පුළුවන්. ඉතින් ඒ සමහර ක්‍රිටික්ස්ලා අපි කරන ඔයා හොඳයි කියලා කොච්චර හිතන ෆිල්ම් එක උනත් ඒගොල්ලෝ සමහර විට ඒකට සැටිස් නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒක ගැන බලාපොරොත්තු තියාගෙන වැඩිපුර ඉන්නත් එපා. ඊළඟ දේ තමයි ඔයගොල්ලෝ හිතනවා නම් මේ එන එකෙන් මට කෙලින්ම බොක්ස් ඔෆිස් වාර්තා අපිට වාර්තා තියන්න පුළුවන් කියලා. ඒ බලාපොරොත්තුවත් හිතේ තියාගන්න එපා. මොකද සමහරවිට මිනිස්සුන්ට ෆිල්ම් බලන්න පුළුවන් අපිට අපේ ෆිල්ම් එක කොච්චර හොඳ වුණත් වෙන වෙන හේතුන් මත ඒ ෆිල්ම් එක නොබලෙන්න පුළුවන්. ඉතින් ওই දේවල් ඔක්කොම එක්ක මට කියන්න තියෙන්නේ මේ ඉන්ඩස්ට්‍රියට එනවනම් අර කලින් තියෙන ඔය කලින් හිතපු දේවල් මේ ගන්න හිතාගෙන ඉන්ඩස්ට්‍රියට එනවනම් ඒ දේවල් හිතින් අමතක කරලා දාන්න. මොකද මම දැකලා තියෙන ගොඩාක් අය ඒ බලාපොරොත්තු තියාගෙන ඇවිල්ලා ඒ බලාපොරොත්තු කඩ වෙලා බොහොම දුකින් මේ අර broken dreams තත්ත්වයට පත් වෙනවා. නමුත් මේ දේ කරන්නේ තමන්ගේ හිතට එකඟව genuinely මේ සිනමාවට සහ මේ කලාවට තමන්ගේ තියෙන ආදරය නිසා වුණා. මේ දේ කරන්න තියෙන කැපවීම නිසා. මේ ෆිල්ම් එකක් හදන්න නැතුව අවුරුද්දක් දෙකක් ඉන්න බැරුව නිකන් ඇඟ කහනවා වගේ අමාරුවක් තියෙනවා නම් විතරක් මේ දේ ෆලෝ කරන්න. මොකද එහෙමනම් මේ ඉන්ඩස්ට්‍රියේ කොහෙට හරි යන්න අවස්ථාව තියෙනවා. ඒක ලේසියෙන් හම්බ වෙන්නේ නැහැ. ඒක අද හෙට වෙන දෙයක් නොවෙන්න පුළුවන්. සෑහෙන කට්ටක් කන්න වෙයි. නමුත් එහෙමනම් මේ ඉන්ඩස්ට්‍රිය හිටියට කමක් නැහැ. ඔව් මම මෙතෙක් ආපු ගමන ගැන සෑහෙන තෘප්තිමත් වෙනවා. මට සාමාන්‍යයෙන් ජීවිතේ අර ලේසියෙන් දේවල් ලැබෙන්නේ නැහැ. මට ගොඩක් පොඩි දෙයක් වුණත් සෑහෙන මහන්සි වෙලා සෑහෙන දඟල තමයි ඒ දේ ලබා ගන්න වෙලා තියෙන්නේ. ඒක ගැන මම කනගාටු වෙන්නේ නැහැ. ඒකේ අමුතුම ෆන් එකක් තියෙනවා. අනාගත බලාපොරොත්තු විදිහට මේ චිත්‍රපටිය පෙන්වුවට පස්සේ මගේ තවත් පිටපත් දෙකක් මේ වෙන විට අපි ප්‍රොඩක්ෂන්ස් පයිප්ලයින් එකේ තියෙනවා. ඒ චිත්‍රපටි දෙක කරන එක තමයි ඉදිරියේදී තියෙන බලාපොරොත්තු. මම කලින් කිව්වත් වගේ ලංකාවේ සාමාන්‍ය විදිය තමයි වැඩිම කතා කරන මනුස්සයට ගිහලා මයික් එක අල්ලන එක. ඒ අරන්නේ වැඩේ කරපු මිනිසුන්ට තනක් දෙන එක නෙවෙයි. ඉතින් ඒ අතින් මේ වැඩසටහන සෑහෙන්න වෙනස්. මේ වැඩසටහනේ මම දැකලා තියෙනවා ලංකාවේ කවදාවත් ටීවී channel වලට ගේන්න හිතන්නේ නැති කට්ටියව ගිහිල්ලා ඉන්ටර්විව් කරනවා. මේ YouTube channel වලට ගේන්න හිතන්නේ නැති කට්ටියව ඉන්ටර්විව් කරනවා. මම හිතන්නේ ඒක ඊටාම වැදගත්. මොකද ඒ හැමෝටම කියන්න කතාවක් තියෙනවා. ඒ හැමෝගෙම අපිට ඉගෙන ගන්න දේවල් තියෙනවා. ඉතින් ඒ නිසා ඒ කතාවල් මේ ඉදිරියට ගේන එක ඊටාම වැදගත්. ඉතින් මේ වැඩසටහන කරන එක ගැන මම යාන් මල්ලිට ස්තුතිවන්ත වෙනවා. මේ අවස්ථාවේදී මට ස්තුතිවන්ත වෙන ගොඩ දෙනෙක් ඉන්නවා. මගේ දෙමව්පියන් මුලින්ම මතක් කරන්න ඕනේ. ඊට අමතරව මගේ අයියා මේ හැම දෙයකදීම මට උදව් වුණේ එයා. ඉතින් ඊට අමතරව මගේ පාසලේ ගුරුවරු, මගේ නෑදෑහිත මිත්‍රයෝ සහ මට ජීවිතේ මම සෑහෙන වාසනාවන්ත වෙලා තිනවා. මට ගොඩාක් යාළුවෝ නෑ. හැබැයි මට බොහොම පොඩි යාළුවෝ පිරිසක් ඉන්නේ. හැබැයි මේ යාළුවෝ පිරිස අර මැරෙන්න වුණත් එන ලෑස්ති යාළුවෝ ටිකක් ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ මට ඉස්කෝලේ කාලෙදිත් මට සෑහෙන උදව් වුණා මේ ඉස්කෝලේ කාලේ හිටපු යාළුවෝ මගේ හීන හැබෑ කරගන්න. ඒ වගේම මම ඇමරිකාවට ආවට පස්සේ ඇමරිකාවේදී හම්බ වෙච්ච යාළුවෝ කීප දෙනා ඒ විදිහටම මගේ හීන වෙනුවෙන් එයාලගේ හීන කැපවීම කරලා සෑහෙන්න ඒක මූලික වශයෙන් වෙන්න පුළුවන්, වෙලාවල් වෙන්න පුළුවන්, ඒ හැම දෙයක්ම කැපවීම කරලා මට සෑහෙන උදව් වෙලා තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට තමයි මට ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ මට මේ ගමන යන්න උදව් කරනවා.